හැබැයි මේ පන්තියේ මේව නම් වෙන්න ඉඩ තියන්න එපා හරි? Stop it. Get some help. කැමරාවට ඉදිරියේ ඇති පේලියක කොළ පාටින් ඇඳගෙන එක් කෙළවරක. Yeah, boy. හිඳගෙන ළඟින් විඳමින් සුව කොළු පෙමක. මොන ලැජ්ජ නැති වැඩක්ද මේ? ඇස් වහ නෑ හරි ලස්සන කපල් එක. පිරිමි ළමයි අනේ කොහොමද ගියහන්කෝ දැන් පන්තියේ වාඩි කරවන්නේ? පිරිමි ළමයි වෙනම ගෑල් ළමයි වෙනම දාන්නේ අපි. හරි ලස්සන නෑ මේ ගැලපිල්ල බලන්න මේ ළමයාගේ. කැමරාවට ඉදිරියේ ඇති පේලියකනේ. එහෙනම් කැමරා එකට ඉස්සරහා ඉන්න පුතා පුතා කොළු පෙම ඇස් වහන්නේ නෑලු හරි ලස්සනයිලු. අනේ හෂාන් පොඩ්ඩක් බලන්න හෂානුත් අර ලැප් එක දිහා බලන් ඉන්නේ මං හිතන්නේ ඌටත් ලැජ්ජයි..